පොඩි අකරතැබ්බක් වුණානේ. ඉතින් එහෙම තමයි නේද, අලුත් දේවල් try කරනකොට සමහර විට වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති වීඩියෝ එක බලන්න මයික් එක ගහලා තියෙනවා එතන කොලේ. අපිට ඕන වුණේ ඇත්තටම මේ ASMR එකක් ගන්න. ඉතින් මයික් එකක් ගහලා හිටියට මොකෝ මේ Bluetooth එක ඔන් කරන්න බැරි වෙලානේ. ඉතින් සේරම අන්පැක් කරලා ඉවරලා බලනකොට Bluetooth එක ඔන් කරලා නැති නිසා සවුන්ඩ් එක නෑ. ඉතින් ආයෙ අලවන්න වෙයි. හරි, ඉතින් ඒක නෙවෙයි කතාව. ඇත්තටම මේක මගේ සෙකන්ඩ් සෙට් එක. ඒ කියන්නේ මම මාර්තු පළවෙනි ඉඳලා පළවෙනි සෙට් එක යූස් කරන්න ගත්තා සිලෝනිකා ඩේ ඇන්ඩ් නයිට් ක්‍රීම් එකේ. ඉතින් ඒක දැන් ඉවර වුණාම ජුලයි එකේදී තමයි, ජුලයි මැදදී වගේ තමයි මම මගේ දෙවෙනි සෙට් එක ගන්නෙ. ඇත්තටම මට හොඳ රිසල්ට්ස් තියෙන ෆේස් ක්‍රීම් එකක් නම් ඇත්තටම මම මේක රෙකමන්ඩ් කරනවා. ඒකට හේතුව තමයි නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් හදලා බ්ලීචින් නැති ප්‍රොඩක්ට් එකක් කියලා බය නැතුව යූස් කරන්න පුළුවන් සිලෝනිකා ප්‍රොඩක්ට්ස්. ඉතින් මගේ රුටීන් එකට මම මේ දෙකත් එක්ක ටර්මරික් ඇන්ඩ් මොරින්ගා ග්ලෝ ෆේස් වොෂ් එක තමයි යූස් කරන්නේ. ඒකත් දැන් ඒකෙත් අලුත් පැකේජ් එක ඇවිල්ලා තියෙනවා. ඒක මං දැන් යූස් කරන ගමන් ඉන්නේ. ඉතින් ඒ ෆේස් වොෂ් එකත් එක්ක මේ ඩේ ඇන්ඩ් නයිට් ක්‍රීම් එක මගේ ස්කින් එක ස්මූත් කරගන්න මට ගොඩාක් උදව් වුණා. ඒ වගේම පොඩි පොඩි ඉඳලා හිටලා එන පිම්පල්ස් වුණත් රිඩියුස් කරගන්න මට මේ ප්‍රොඩක්ට්ස් කීපයෙන් පුළුවන් වෙලා තියෙනවා. ඉතින් කෙනෙක් බ්ලීචින් නැති නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් හදන ඒ වගේම හොඳ රිසල්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් හොයනවා නම් සිලෝනිකා ස්කින් කෙයාර් රුටීන් එක අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්..